සුබ දවසක් වේවා කියමින් මේ වීඩියෝ එක නරඹන ඔබ ඉතාමත්ම ආදරයෙන් පිළිගන්නවා. ඔව් ඇත්තට මේ වීඩියෝ එක ගේන්න හේතුව තමයි අපි කලින් කරපු වීඩියෝ වලදී ඕගොල්ලෝ අපෙන් අහලා තිබුණු ප්‍රශ්න. ඒකෙදි වැඩි දෙනෙක් අපෙන් අහලා තිබුණු ප්‍රශ්නේ තමයි වෝටර් බෝඩ් එකට පේමන්ට් එකක් කරපුවාම කොහොමද ඒක දැනගන්නේ කියලා. ඒ වගේම තමයි සමහරුන්ට ඕන වුණා පසුගිය අවුරුද්දේ එහෙම නැත්නම් පසුගිය මාස 6ේදී වෝටර් බෝඩ් එකට කරපු ගෙවීම් පිළිබඳ වාර්තාවක් ගන්න. ඒත් එක්කම සමහරුන්ට ඕන වුණා තමන්ගේ බිල වැඩිවීම හරි මොකක් හරි ගැටලුවක් කොහොමද වෝටර් බෝඩ් එකට ඉදිරිපත් කරන්න කියලා දැනගන්න. ඔව් කතාව පටන් ගන්න කලින් පහළ තියෙන subscribe button එක ක්ලික් කරලා මේ වගේ වැදගත් තොරතුරුත් එක්ක දිගටම රැඳී සිටින්න. හොඳයි අපි මුලින්ම වෝටර් බෝඩ් ස්මාර්ට් zone කියලා මෙන්න මෙතන ටයිප් කරමු. ඔව් ඊට පස්සේ ඔයගොල්ලන්ට දැක් ගන්න පුළුවන් මෙන්න මේ වගේ page එක අපිට welcome to smart zone කියලා අපිට link එකක් එනවා. ඔව් මම මෙන්න මේ link එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේක තමයි water board එකේ smart zone එක. මේකෙන් ඇත්තටම ඔයගොල්ලන්ට වැඩ ගොඩක් කරගන්න පුළුවන්. මේකේ තියෙන අපිට option කීපයක් මුලින්ම අපිට තමන්ට කැමති භාෂාව තෝරගන්න පුළුවන් English එහෙම නැත්නම් සිංහල දෙමළ විදිහට. ඊට පස්සේ ඒකම තමයි ඔයගොල්ලෝ මේ විදිහි ජල සම්බන්ධතාවයක් අරගෙන නැත්නම් ඒකත් ඔයගොල්ලන්ට මෙතන අලුතෙන් new connection එකක් apply කරන්න පුළුවන්. ඒ වගේම තමයි දැනට ඔයගොල්ලන්ට water bill එකක් එනවා නම් ඒ බිලට සම්බන්ධ වැදගත් තොරතුරු රාශියක්ම දැනගන්න පුළුවන්. අපි බලමු දැන් මෙතනින් එහාට කොහොමද මෙන්න මේ වැඩේ කරන්න කියලා. ඔව් මම දැන් මෙන්න මෙතනට මම ළඟ තියෙන water bill එකේ account number එකක් ඇතුළත් කරා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන තර ලකුණු දෙක ඔයගොල්ලන්ට ඇතුළත් කරන්න පුළුවන්. එකක් මතක තියාගන්න සාමාන්‍යයෙන් water board එකේ තියෙන account number එක අංක 12ක් තියෙනවා. මුලින්ම අංක 2ක ඊළඟට අංක 2ක ඊළඟට අංක 3ක් සහ නැවතත් අංක 3ක් ලෙස අවසාන වශයෙන් අංක 2ක් ලෙස තමයි water board එකේ account number එක හැදලා තියෙන්නේ. ඉතින් ඒ නිසා ඒක ගැන සැලකිලිමත් වෙලා මෙන්න මේ number එක හරියට වෙන්ට කරන්න. ඊට පස්සේ මෙන්න මේ තියෙන ඊතල දෙක ඔගොල්ලෝ ක්ලික් කරන්න. ඊට පස්සේ ඇත්තටම මෙන්න මේ මම ගහපු account number එකට අදාළව විස්තර තමයි මෙන්න මෙතන ඇවිල්ලා තියෙන්නේ. හරි. අපිට මේකේ බලන්න පුළුවන් දැන් අපි බලමු මෙතන තියෙනවා balance inquiry. ඔව් balance inquiry කියන්නේ ඇත්තටම මේකේ අපි ගෙවන්න තියෙන ගාණ. එහෙම නැත්නම් පසුගිය මාසෙවෙද්දී අපි ගෙවන්න තියෙන ගාණ තමයි මෙන්න මෙතන දැක්වෙන්නේ. ඒකම තමයි අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන අපි ක්ලික් කරොත් එහෙම monthly bill summary එක. මෙතන සඳහන් වෙනවා ඇත්තටම මේ මාසෙට කලින් ඉඳලා අවුරුද්ද එහාට ඒ කියන්නේ අපිට අවුරුද්දක කාලය සීමාවක් තුළදී අපි කරපු ගෙවීම් අපි පාවිච්චි කරපු ඒකක ගාන වගේ වැදගත් තොරතුරු රාශියක් මෙන්න මේ monthly bill summary කියන එකේ අපිට බලා ගන්න පුළුවන්. ඔව් ඊළඟට තමයි මම කියන හදන වැදගත්ම දේ මෙන්න මේ payment status කියන එක. ඇත්තටම මේක තමයි ළඟදි water board එක අඳුනා දුන්නු අලුත්ම ෆන්ක්ෂන් එක. මේ බලන්න මම මේ දැන් කරපු ගෙවීමක් මෙන්න මෙතනට අවිල්ලා තියෙනවා. ඇත්තට මුලින්ම මෙන්න pending කියලා එනවා. ඊට පස්සේ දවසක් වගේ කාල සීමාවකදී මෙන්න මේ ගෙවීම මෙන්න මෙතනට ඇතුළත් වෙනවා. ඔව් ඊළඟට තියෙන වැදගත්ම දේ තමයි අපි කතා කරා කම්ප්ලේන්ට් එකක් කොහොමද දාන්නේ කියලා. ස්මාර්ට් zone එකේ ඕගොල්ලෝ account number ඇතුළත් කරන තියෙන වෙලාවක මෙන්න මෙතන capture complaint කියලා ඇතුළත් කරාට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. මෙතන ඕගොල්ලන්ගේ තියෙන detail මේ විදිහට ඇවිල්ලා තියෙන්නේ. ඔව් සියලු තොරතුරු නිවැරදිව මෙන්න මෙතන ඇතුළත් කරාට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ save detail ගිහිල්ලා ඕගොල්ලන්ගේ complaint එක capture කරන්න. ඊට පස්සේ water board එකට මෙන්න මේ complaint එක යනවා. ඊට පස්සේ ඒ අදාළ කටයුතු ඒ අදාළ මහත්මීන් විසින් සිදු කරනු ලබයි. මේ වගේ ඉතා වටිනා වැදගත් තොරතුරුත් එක්ක නැවත වීඩියෝ එකකින් හමු වෙමු.